අනන්ත ප්‍රශ්නවල ගුටියක සිර වුණා සේ හඬන හදවතේ කෑ ගැසීම් අසා අඳුරේ මගියෝ මට පෙන්නුම් කරා අසරණකම සඟවාගෙන සොයා එන හැඟුම් ගඟක් ලෙස මගේ ඇසින් පෙනුනේ අරුණෝදයත් නික අඳුරින් පිටවන ලෙස. හැමෝම හිනස්සපු ඒ කටකාර පැංචා එයි මගේ ලොක්කා. කාට කොහොම වුණත් මට කොහොමද එයාව නොතේරෙන්නේ? මට වටින්නේ මගේ දරුවගේ සතුට සහ සැනසීම. ආදරෙන් වෙලෙන්න පුළුවන් ගැහැණියකට හා පිරිමියෙකුට පමණයිද? සම්මතද අසම්මතද? ආදරයට කොහෙද සීමාවක්? මනස සුවපත් කරන ඒ බෙහෙත මගේ දරුවගෙන් උදුරලා විසි කරන්න මට පිස්සුද? හිනා වෙන ලෝකයට පුළුවන්ද හිනා වෙලා ඉන්න හැමදාම? ඒ අය අඳුරනවද සතුට සහ ආදරය? අහලා තියෙනවද මී මැස්සියෝ ගැන, බඹරු ගැන? හොයලා බලන්න. ඒ අපූර්ව සත්ව ලෝකය. තියන්න බිමින් හනමිටිය එන්න විවෘතව ලෝකයට ඇස් යොමන්න. ඒ නමින් බුද්ධික වෙල්ලාල..